මේ ඇඳුම මට US Space Camp එකේදී ලැබිච්ච ඇඳුමක්. ගොඩක් වෙලාවට ලංකාව ගැන අහලවත් තිබ්බේ නැහැ. මට මතක එක්ක ළමයි ඉන්දියාවේ තියෙන මේ අයිලන්ඩ් එකක් නේද කියලා මගෙන් ඇහුවා. දූපතක් නේද කියලා ඇහුවා. මං අවුරුද්දක විතර ඉඳන් කරපු මහන්සිය තමයි ඉතින් ඔය දවස් 6කදී මට ලබා ගන්න හම්බුනේ. DMON project එකේ head විදියට ඉන්න යුසාකු මසාවා. ඒ කියන්නේ එයා තමයි මේ අර මං කලින් කතා කරපු ජපානයේ businessman. අභ්‍යවකාශ වගේ විෂයක් තෝරගත්ත ඉතින් මගේ පැෂන් එක හින්දා. ආයිබෝවන්. අද අපි චින්තාගාරයේ වැඩසටහන තුලින් ඔයාලට අලුත්ම අත්දැකීමක් අරගෙන ආවිල්ලයි තියෙන්නේ. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ අපේ රටේ නම ජාත්‍යන්තරයට අරගෙන ගියපු අපේම සොයරියක්. අපි බලමු ඇය කවුද කියලා. ඔයාලා දැන් දැක්ක ලංකාවට කීර්තියක් ගෙනල්ලා දුන්න යාළුවා තමයි දැන් මගේ ඉස්සරහා ඉන්නේ. ඉතින් සඳලි කොහොමද මේ දවස්වල මොනවද මේ දවස්වල වෙන්නේ? මම හොඳින් ඒෂා. මේ දවස්වල අධ්‍යාපන කටයුතු කරගෙන ඉන්නවා. වැඩි එළිය පහළියට යන්න වෙන්නෙත් නැහැ. ඉතින් අධ්‍යාපනය ගැනම මේ දවස්වල ඒ වැඩ ටික කරගෙන යනවා. අධ්‍යාපන කටයුතු වල නියැලෙනවා කියවනේ මොනවද අධ්‍යාපන කටයුතු වලට කරන්නේ? මම පෞද්ගලික විශ්වවිද්‍යාලයක ඉගෙනුම ලබනවා. මගේ විෂය තමයි Aerospace Engineering, අභ්‍යවකාශ තාක්ෂණ විද්‍යාව. අභ්‍යවකාශය සම්බන්ධ කරගත්ත, කියන්නේ ඉංජිනේරු තාක්ෂණය එකතු කරගත්ත විෂයක් තමයි මම ඉගෙන ගන්නේ. සඳලි. ඔයගේ නම තේරුම මොකක්ද? කවදාද ඔය නම තිබ්බේ? සඳලි කියන්නේ සඳ එළිය එක එකතු වෙලා සඳලි. මගේ නම තියලා තියෙන්නේ මගේ අම්මගේ තාත්තගේ යාළු වෙන අංකල් කෙනෙක්. ඉතින් ඒ අංකල් එතකොට දානකොට සඳලි කියලා එහෙම හිතන එකක් නැතුව ඇති මේ වගේ කවදා හරි ස්ටඩි කරයි එහෙම කියලා. ඒ දැන් ඉතින් බලනකොට ඒ නම මම කරන දේවල් එක්කත් ගැලපෙන නමක් වෙලා තියෙනවා. නමටම හරියන්න දැන් සඳ තරණය කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නානේ. ඉතින් සඳලි ආගේ ගෙදර කවද ඉන්නේ? නංගිලා මල්ලිලා හැම ඉන්නාද? නැත්නම් තනියෙන් ඉන්නේ? මට නංගි කෙනෙක් ඉන්නවා. අම්මයි තාත්තයි නංගි තමයි ඉන්නේ. ඒ වුණාට අධ්‍යාපන කටයුතු හින්දා මම ආච්චිලා ගෙදර තමයි ඉන්නේ. ආච්චි සීයයි නැන්දලා දෙන්නත් එක තමයි මම ඉන්නේ. සඳලි ආගේ පාසල කොහෙද? අපි පාසල කාලේ ගැන කතා කරමු. මගේ පාසල නුගේගොඩ අන්ලා විද්‍යාලය. එක වසරේ ඉඳන් 13 ශ්‍රේණිය දක්වා අන්ලා විද්‍යාලය තමයි ඉගෙන ගත්තේ. ඉතින් ඉස්කෝලේදී තමයි 6 වසරේදී තාරකා විද්‍යා සංගමයටත් මම එකතු වුණේ. මොකද අර කලින් අපි අභ්‍යවකාශයේ වගේ විෂයන් ගැන දන්නේ නැහැ. ඉතින් එතනින් තමයි මේ අභ්‍යවකාශය ගැන හැම ඉගෙන ගන්න මට කැමැත්තක් ඇති වුණේ සහ ඉගෙන ගන්න මාර්ගයක් හම්බුනේ ඉස්කෝලෙන් තමයි මුලින්ම. එතකොට සඳරියම පාසල් යන කාලේ ආසම විෂය මොකක්ද? පාසල් යන කාලේ 5 වසරේ කියන්නේ අපි ප්‍රාථමික අංශයේ ඉන්නකොට පරිසරය වගේ විෂයයකට කැමතියි. මොකද මම හිතන්නේ එතන විද්‍යාව පොඩ්ඩක් පරිසරය ගැන අපි පරිසරය කියන විෂයේදී විද්‍යාව ගැන කතා වෙන හින්දා ඉතින් ඒකට කැමතියි. ඊට පස්සේ ඉතින් 6 ඉඳන් 11 ශ්‍රේණිය වෙනකන් විද්‍යාව. ඉතින් ඉස්සරහටත් විද්‍යා අංශයෙම තමයි මම ඉගෙනම ලැබුවේ. ඉතින් විද්‍යාව තමයි කැමතිම විෂය තිබ්බේ. ඊට පස්සේ දැන් තාරකා විද්‍යාව ඉගෙනගෙන කියන්නේ ඉස්කෝලේ විෂයක් විදිහට තිබ්බේ නැතත් ඉතින් තාරකා විද්‍යාවත් මගේ මම කැමතිම විෂය. සඳලි දැන් උසස් පෙළ හදාරුවේ මොන අංශයෙන්ද? මම ටික කාලයක් ජීව විද්‍යා අංශයෙන් ඉගෙන ගත්තා. ඊට පස්සේ තමයි ගණිත අංශයට ගියේ. ටිකක් අවුරුද්දක් විතර ඉගෙනගෙන ඊට පස්සේ කියන්නේ මම මේ ජීව විද්‍යාව ඉඳන් මාරුනේ පොඩි කාලේ හිතා හිටියේ මේ වෛද්‍යවරයෙක් වෙනවා වගේ එකක්. ඊට පස්සේ තමයි මට තේරෙන්නේ මම තාරකා විද්‍යාවට කැමතියි. මට තාරකා විද්‍යාවෙන් දක්ෂකම් පෙන්වන්න ගත්තාම මට හිතුණා මේ අර අපි කැමති දෙයක් කරනකොට හොඳට කරන්නත් පුළුවන් හින්දා ගණිත අංශය තෝරගන්න. ඊට පස්සේ ඉතින් මම විශ්වවිද්‍යාල ජීවිතේ පටන් ගත්තා. ඉතින් විශ්වවිද්‍යාල අධ්‍යාපනයේදීත් ඉංජිනේරු තාක්ෂණය තමයි තෝරගත්තේ. සඳනියා කිව්වනේ ඉගෙන ගන්න අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව කියලා. ඇත්තටම මේ මොකක්ද අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව කියන්නේ? අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව කියන්නේ දැන් අභ්‍යවකාශය ගැන ගත්තොත් එහෙම
ග්‍රහලෝක ගැන ඉගෙන ගන්න පුළුවන්. එතකොට තව මන්දාකිණි එහෙම ඒව හැදිච්ච විදිය කොහමද, විශ්ව ආරම්භය කොහොමද උනේ වගේ එක එක විෂයපතයන් තියෙනවා. හැබැයි දැන් අභ්‍යවකාශ තරණය එහෙම නැත්නම් ස්පේස් එක්ස්ප්ලොරේෂන් කොහොමද අභ්‍යවකාශයට අපි යන්නේ, ඒවට මොන වගේ යානාද අපි හදන්න ඕනේ, සහ අපි ගත්තොත් වෙන ග්‍රහලෝකයක ජීවය තියනවාද හොයන්න. මේ වගේ දේවල් වලට අපි ඩිසයින් කරන්න ඕනේ මොකක් හරි වෙහිකල් එකක් හරි එහෙම නැත්නම් සැටලයිට් එකක් හරි. ඔය වගේ ඔය ඩිසයිනින් පාර්ට් එක කියන්නේ මේ වගේ යවන යානා ඩිසයින් කරන්නේ. අපි ගත්තොත් රොකට් ඒ වගේ දේවල් කොහොමද හදන්නේ. එතකොට ඒ වගේ දැන් මම අර කලින් කිව්වා වගේ වෙන ග්‍රහලෝක වලට යවනවා නම් ඒ වගේ ස්පේස් වෙහිකල්ස් කොහොමද හදන්නේ. ඔන්න ඔය පිළිබඳව තමයි අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාවෙන් ඉගෙන ගන්න. සඳනියා කිව්වනේ අපිට දැන් පැහැදිලි කරලා දුන්නනේ මොකද්ද මේ අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව කියන්නේ කියලා. ඇත්තටම අපේ අධ්‍යාපන පද්ධතිය තුළ ළමයින්ට රජයේ විශ්වවිද්‍යාලයකින් ඔය අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව ගැන ඉගෙන ගන්න පුළුවන්ද? අභ්‍යවකාශ ඉංජිනේරු විද්‍යාව එක මේජර් කරලා අපි කියන්නේ ඒක විතරක් ඒක තමන්ගේ මේන් සබ්ජෙක්ට් එක විදිහට ඉගෙන ගන්න බෑ. හැබැයි දැන් අපි ඉංජිනේරු විද්‍යාව ඒ කියන්නේ ඉංජිනියරින් ෆැකල්ටි එකකට ගිහිල්ලා ඉංජිනේරු විද්‍යාව ඉගෙනගෙන ඉස්සරහට ස්ටඩි කරන්න පුළුවන් වෙන රටකට එහෙම ගිහිල්ලා. හැබැයි අභ්‍යවකාශ තාක්ෂණ විද්‍යාව කියලා ලංකාවේ දැනට අභ්‍යවකාශ තාක්ෂණ විද්‍යාව කියන උපාධියක් ලබන්න බෑ. ඉතින් අන්න ඒ හේතුව හින්දා තමයි මේ මමත් පෞද්ගලික විශ්වවිද්‍යාලයකට සම්බන්ධ වෙලා තියෙන්නේ. මොකද ඉදිරි අනාගතයේදී මම වෙන අභ්‍යවකාශ තාක්ෂණ විද්‍යාව ඉගෙන ගන්න පුළුවන් රටකට ගිහිල්ලා මෙම සබ්ජෙක්ට් එක ගැන තව ඉදිරියට ස්ටඩි කරන්න ඕනේ. සඳනී, ඔයා මේ අභ්‍යවකාශය ගැන අධ්‍යයනය කරන්න ගත්තේ කොයි කාලේ ඉඳන් වගේද? සාමාන්‍යයෙන් අපිට පොඩි කාලේ තියෙන්නේ වෛද්‍යවරයෙක් වෙන්න, ඉංජිනේරුවරයෙක් වෙන්න, ඔය වගේ අදහස්නේ. ඉතින් කොයි කාලෙදි වගේද ඔයාට අදහසක් ආවේ මම කවදා හරි දවසක හන්දතරණය කරනවා මේ වගේ අභ්‍යවකාශය ගැන හොයනවා කියලා? පොඩි කාලෙදී එහෙම ලොකු මේ දැනුමක් තිබ්බේ නැහැ අභ්‍යවකාශ විද්‍යාව හරි මෙහෙම සබ්ජෙක්ට් එකක් තියෙනවද කියලාවත් දැනුමක් තිබ්බේ නැහැ. පොඩි කාලේදී මම හිතන් හිටියේ අර කිව්වා වගේ වෛද්‍යවරයෙක් වෙනවා. ඒ වගේ අර පොඩි කාලේ අපි අර තියෙන වෛද්‍යවරයන්ගේ සෙට් එකක් එහෙම ටොයි සෙට් එකක් එහෙම ගෙනල්ලා ඕවෙන් සෙල්ලම් කරනවා. ඒ වගේ වැඩ තමයි තිබ්බේ. ඉතින් මම හැබැයි අර හරිම මේ කියුරියස් දේවල් ගැන ඉගෙන ගන්න, අලුත් දෙයක් ඉගෙන ගන්න. ඉතින් එතකොට මේ 5 වසරේදී එහෙම මම මතකයි ඉස්කෝලේ යන කාලේ මේ අර අපිට ජීවන චක්‍රය ගැනම කියා දෙනවනේ. එතකොට මට මතකයි මම ඉස් ගෙඩියක් එහෙම බෝතලයකට දාන් ගිහිල්ලා මේ කියන්නේ එයා දැන් ගෙම්බෙක් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේ අර හරිම කියුරියස්. ඉස්කෝලේ මොන හරි ප්‍රොජෙක්ට් එකක් තිබ්බ ගමන් දැන් අපිට ගේන්න කිව්වොත් එහෙම මොන හරි ගස් කොළන් එහෙම අරන් එන්න කිව්වොත් කොහොමද හොයාගෙන ගිහිල්ලා. ඒ කියන්නේ ඒවා අපිට දැන් මයික්‍රොස්කෝප් එකකින් එහෙම ලේසියෙන් බලන්න හම්බෙන්නේ නැහනේ. ඉතින් ඉස්කෝලේදී ඔය හම්බෙච්ච අවස්ථාවලදී එහෙම විද්‍යාව ගැන එහෙම හදාරනවා. ඉතින් මුල් කාලේදී විද්‍යාව තමයි දන්නේ මම එහෙම රොකට් ගැන NASA එක ගැන එහෙම අහලා තිබ්බට මේ මොකද්ද මේ අභ්‍යවකාශ විද්‍යාව කියලා මුලදී දැනන් හිටියේ නෑ. තරු බලනවා. හැබැයි නිරීක්ෂණය කිරීමක් එතනින් වෙන අපි අර සාමාන්‍යයෙන් අහසට ආදරය කරා. හැබැයි 6 වසරේදී ඉස්කෝලේට ගියන් පස්සේ තමයි තාරකා විද්‍යා සංගමයක් කියලා සංගමයක් ඉස්කෝලේ තියෙනවා කියලා දැනගත්තා. එතකොට ඉතින් මේ තාරකා විද්‍යාව කියන්නේ මොකද්ද? මේක මේ කියන්නේ මම මේ ආස කරන අහස ගැන ඉගෙන ගන්න කියලා ඉතින් මට දැනගන්න ලැබුණා. ඉතින් ඒකෙන් අපි අහස නිරීක්ෂණ කඳවුර කියන්නේ දැන් හවස 6ට පටන් ගෙන එළි වෙනකන් අපි අහස නිරීක්ෂණය කරනවා, ග්‍රහලෝක නිරීක්ෂණය කරනවා, ඒ වගේ ජල රොකටු හදලා යවනවා, ඒ වගේ සූර්ය නිරීක්ෂණ කඳවුර ඔය වගේ දේවල් ගොඩකට අවස්ථාව ලැබුණේ. කියන්නේ මේ තාරකා විද්‍යාව වශයෙන් අවස්ථාව ලැබුණේ මට පාසලේ තාරකා විද්‍යා සංගමෙන්. ඊට පස්සේ දැන් තාරකා විද්‍යාවටදී පොඩ්ඩක් අභ්‍යවකාශ තරණය කියන්නේ ටිකක් වෙනස්. ඒකේ සබ් ටොපික් එකක් නේ. ඉතින් ඕකට මූලදිම මේ එහෙම ලොකු කියන්නේ අභ්‍යවකාශ තරණය කරනවා කියලා අදහසක් තිබ්බේ නැහැ. මුලදී තිබ්බේ තාරකා විද්‍යාව ඉගෙන ගන්න, කොහොමද විශ්වය හැදුනේ, ඔය වගේ ඉගෙන ගන්න. ඉතින් මට 2019 දී මට පොඩි එක්ස්පීරියන්ස් එකක් ගන්න අවස්ථාව ලැබුණා. ඉතින් එතකොට මට ඇති වුණා මේ ගගනගාමියෙක් වුණොත් කොහොමද අභ්‍යවකාශයට යන්න අවස්ථාවක් ලැබුණොත් කියන නිකන් පොඩි සිහිනයක් වගේ එකක් ආවා. ඒක කොයිතරම් දුරකට සාර්ථක වෙයිද එහෙම අදහසක් එතකොට තිබ්බේ නැහැ. මොකද අභ්‍යවකාශ තරණය කියන්නේ ටිකක් අමාරු කාර්යයක් හින්දා.
ඉතින් එහෙම තමයි ඔය අභ්‍යාකාශ තරණය ඔය සඳ තරණය වගේ අදහස් ඔලුවට ආවේ. සඳනි ආ කිව්වා 2019 මේ ඔයාට ඒ කාලෙදී තමයි මේ සඳ තරණය කරන්නේ වගේ අදහසක් ආවේ කියලා. ඇත්තටම මොකද්ද ඔයා එතනින් කිව්වේ? 2019 දී මට අවස්ථාවක් ලැබුණා US Space and Rocket Center. මේක තිබ්බේ United States වල එහෙම නැත්නම් ඇමරිකාවේ හන්ස්විල් අලබාමා ප්‍රාන්තයේ මේ NASA Marshall Flight Center එකේ විසිට සෙන්ටර් එක මට යන්න ලැබුණා මේ දවස් 6ක ගගනගාමී පුහුණු කඳවුරක්. මේක මේ NASA එකේ ඇස්ට්‍රොනොට්ස් එහෙම නැත්නම් ගගනගාමී පුහුණු කරනවා වගේම අවුරුදු 10 ඉඳන් 18 වගේ 15 ඉඳන් 18 වගේ විවිධ වයස් කාණ්ඩවල ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මුළු ලෝකෙම ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් ওই අවස්ථාව මට ලැබුණේ මම ඔය ස්පේස් කැම්ප් එක ඇඩ්වාන්ස් ස්පේස් ඇකඩමි ස්පේස් කැම්ප් කියන එක ගැන දැනගත්තාම පොඩ්ඩක් Google එකේ එහෙම සර්ච් කරලා මේක ගැන විස්තර දැනගත්තා. එතකොට ඉතින් ඇත්තටම මුලදී බැලුවාම මේක ඩොලර් 1500ක් විතර යන ටිකක් ලොකු මුදලක් වැය වෙන එකක්. ඉතින් ඒක සාමාන්‍ය පවුලක මිනිස්සෙක්ට දරා ගන්න අමාරුයිනේ. ඒ වගේම ඇමරිකාවට යනවා කියන්නේ තවත් ටිකක් ලොකු දෙයක් හින්දා. ඉතින් එතකොට මම ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරා US Space and Rocket Center එකෙන්ම. ඉතින් එතකොට 2019 දී මට ඔය ස්කෝලර්ෂිප් එක ලැබුණා. ඉතින් ඒකෙන් තමයි මට මේ ස්පේස් කැම්ප් ඇඩ්වාන්ස් ස්පේස් ඇකඩමි කියන අත්දැකීම ලබා ගන්න හම්බුනේ. එතකොට සඳනි ඔයා දැන් කිව්වා ඇඩ්වාන්ස් ස්පේස් ඇකඩමි එකක් ගැන. මොකද්ද මේ ඇකඩමි එකෙන් උනේ? මොකද්ද මේ ඇඩ්වාන්ස් ස්පේස් ඇකඩමි එකක් කියන්නේ? ඇඩ්වාන්ස් ස්පේස් ඇකඩමි ස්පේස් කැම්ප් කියන්නේ දවස් 6ක අර මම කලින් කිව්වා වගේ ගගනගාමීන් දැන් NASA එකෙන් ගගනගාමීන් පුහුණු කරලා යවනවනේ අභ්‍යාකාශයට. ඒ වගේ මේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මේ අත්දැකීම එහා සමානව ලබා ගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් එතනදී මට ලැබුණා එක ඉංජිනේරු තාක්ෂණ විද්‍යාව සම්බන්ධ එක ගැටලු විසඳන්න, ඒ වගේම එක මිෂන්ස් කොහොමද අපි මේ අඟහරු වලට එක යානයක් ගොඩ බස්සන්නේ, එහෙම නැත්නම් ගගනගාමීන් මෙහෙම යානයක් ගොඩ බස්සන්නේ කොහොමද? ඒක දැන් අපි ගත්තොත් එහෙම NASA ආයතනයේ ගගනගාමීන් යවනවා වගේම NASA ආයතනයේ වගේ කියන්නේ මම කියන්නේ මේ ස්පේස් ඒජන්සි එක ඒගොල්ලන් පෘථිවියේ ඉඳනුත් කාර්යභාරයක් ඉෂ්ට කරනවා. ඉතින් එතකොට එතනදී කොහොමද මේ අභ්‍යාකාශය ගැන කොහොමද මේ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියන එකත් අපිට ඒ අත්දැකීම ලබා ගන්න හම්බුණා. ඒ වගේ මිෂන්ස් 3ක් 4ක් අපිට ඒ අත්දැකීම ලබා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ගගනගාමීන් පුහුණු කරන එක සිමියුලේෂන්ස් තියෙනවා. ඉතින් මේ සිමියුලේෂන්ස් ගත්තොත් එimhe කොහොමද සඳේ දැන් ගුරුත්වාකර්ෂණ බලය පෘථිවිය වගේ 1/6 තියෙන. ඒ කියන්නේ 6 ගුණයක් අඩුයි. ඉතින් එතකොට ඒකෙදි කොහොමද ඉන්නේ කියලා ඒ වගේ සිමියුලේෂන්ස් තියෙනවා. තව එතකොට ගත්තොත් ෂටල් එකක් කියන්නේ ස්පේස් වෙහිකල් එකක්. ඒ කියන්නේ ගගනගාමීන් අභ්‍යාකාශයට රැගෙන යන වාහනයක්. ඉතින් ඒක අභ්‍යාකාශයේ එහෙම නැත්නම් වායුගෝලයේ පෘථිවි වායුගෝලයේදී කැරකෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන් ආයි රීඑන්ට්‍රි වෙනකොට ඒ කියන්නේ අභ්‍යාකාශයට ගිහලා ආයි පෘථිවියෙන් නැවත එනකොටයි පෘථිවියෙන් අභ්‍යාකාශයට යනකොටයි මේක කියන්නේ සාමාන්‍ය මිනිස්සෙට දරා ගන්න බැරි විදිහකට ඒක 360 අංශක 360කටම කැරගෙන. ඉතින් ඔන්න ඔය වගේ දේවල් අපිට ඒ ස්පේස් කැම්ප් එක ඇතුළේදී ට්‍රේන් කරා කොහොමද මේ වගේ දෙයකට ඔයගොල්ලන් කියන්නේ ශිෂ්‍යයෙක් වශයෙන් අපි ට්‍රේන් කරන්නේ කොහොමද කියලා. ඉතින් දවස් 6ක් ඇතුළතදී අභ්‍යාකාශයට යන්නේ නැතුව පෘථිවිය ඉඳන් ගගනගාමී වගේ තමයි ඉතින් අපිට ඉන්න පුළුවන් වුණේ. සඳනි දැන් අපි අභ්‍යවකාශ කඳවුර ගැන කතා වුණානේ. දැන් මේ ඔයා ඇඳන් ඉන්න ඇඳුම දැන් අපි සාමාන්‍යයෙන් ඔය වගේ ඇඳුමක් දකින්නේ චිත්‍රපටි වලනේ. ඉතින් මොකද්ද ඔය ඇඳුම විශේෂත්වය මොකද්ද? අතන බැජ් ගහලා තියෙනවා. ඒ වගේම ඇඳුම හරි අමුතුයි. අපි ඔය වගේ දකින්නේ නැහැ. ඇස් දෙකට දකින්නේ නැහැ. ඉතින් මොකද්ද ඇත්තටම ඔය ඇඳුම? මේ ඇඳුම මට US Space Camp එකේදී ලැබිච්ච ඇඳුමක්. ඒ කියන්නේ අපි ඇස්ට්‍රොනොට්ස් වගේ මේ දැන් අපිට දැන් මෙතන අරවා කිව්වා වගේ බැචස් ගහලා තියෙනවා මේ වින්ග්ස් එහෙම දෙන දවසේ. ඒ කියන්නේ අපි ග්‍රැජුවේෂන් සෙරමනි එකේදී වගේ ඉතින් ඇස්ට්‍රොනොට් ට්‍රේනිස් මේක තමයි අඳින්නේ. එතකොට දැන් මගේ මේ කියන්නේ දැන් මේ නිල් පාට ෆ්ලයිට් සූට් එක කියලා තමයි මේකට කියන්නේ. ඒක මට US Space and Rocket Center එකෙන් ලැබුණේ. ඒ කියන්නේ දැන් අපි ඇස්ට්‍රොනොට් ට්‍රේනින් වෙනවා නම් එහෙම නැත්නම් ඒක මේ සීනේ දකින්න ඕන කෙනෙක්ට ඒක අරගෙන අඳින්න පුළුවන්. හැබැයි ඒකට අගෞරවයක් වෙන්නේ නැති වෙන විදිහට. දැන් මගේ මේවට කියන්නේ පැචස් කියලා. ඉතින් මේ පැච් එකක් එහෙම දැන් මම නම් ගහන් ඉන්නේ මගේ මොකක් හරි achievement එකක් තියෙන එකක්. ඒ කියන්නේ අපිට කැමති නම්
අපි දැන් ආසම මිෂන් එකක පැච් එකක් එහෙම ගහ ගන්නත් පුළුවන්. මම ඉතින් මගේ දැන් මේක ලැබෙනකොට තිබ්බ දේවල් තමයි මේ NASA. මොකද මේක NASA ආයතනයට සම්බන්ධ ආයතනයකින්ද NASA මිෂන් පැච් එකක් තියෙනවා. මේ තියෙන්නේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් අන්තර්ජාතික අභ්‍යවකාශ මධ්‍යස්ථානය. ඉතින් ඒකේ පැච් එකක් මේ තියෙන ස්පේස් කැම්ප් එකේ පැච් එක. ඒ වගේම මේක ඉතින් US Space and Rocket Center එකෙන් හම්බෙන හින්දා US කොඩිය තමයි ඉස්සරලම ගහලා තියෙන එක මට ලැබෙනකොටම. ඊපස්සේ මම ලංකාවට ආවන් පස්සේ තමයි ලංකාවේ මේ දජේ මට මගේ පැච් එකක් විදිහට මේක ගහ ගන්න ලැබුණේ. ඊට ඉතින් මෙතන මගේ නම සඳහන් වෙනවා US Space and Rocket Center එකේ පැච් එක තියෙනවා. එතකොට මේක ගත්තොත් එහෙම ස්පේස් කැම්ප් එකේ තිබ්බ පොඩි කම්පිටිෂන් එකක්. ඉතින් ඒකේ අපි ටීම්ස් වශයෙන් ඉන්නේ. ඒ ටීම්ස් වලින් අපේ ටීම් එක අවුට්ස්ටෑන්ඩින් ටීම් එක. එහෙම නැත්නම් ඒ සතියේ තිබ්බ හොඳම ටීම් එක කියලා අපිට හම්බුණා. ඉතින් ඒකට හම්බෙන්නේ මිෂන් පැච් එකක්. ඒක තමයි තියෙන්නේ. ඒ වගේම මෙතන ඒ මගේ කණ්ඩායමේ ඉන්න ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ නම් තියෙනවා. ඉතින් මෙතන කුමාරසිංහ කියලා මගේ නමක් තියෙනවා. ඒක සහ මේක මම The Mass Generation ඒ සංගමේ 2018 ඉඳන් මම ඉන්නවා. ඉතින් සමාජිකාවක් වශයෙන් සහ ස්ටුඩන්ට් ස්පේස් ඇම්බැසඩර් කෙනෙක්. එහෙම නැත්නම් අභ්‍යවකාශ පිළිබඳව දැනුම ලබා දෙනවා ළමයින්ට වොලන්ටියර් කරන එක තමයි මගේ රෝල් එක. ඒ වගේම තමයි මට පළවෙනි වතාවට ඇත්ත ඇස්ට්‍රොනොට් කෙනෙක් හම්බුණා. ඉතින් එතකොට හම්බෙච්ච මේ මිෂන් පැච් එක තමයි මේ තියෙන්නේ. ඒක තමයි ඉතින් ෆ්ලයිට් සූට් එක ගැන විස්තරේ. දැන් සඳනියා කිව්වා ඔයාලට පළවෙනි වතාවට ඇත්ත ගගනගාමියෙක්ව හම්බුනායි කියලා. ඒ අත්දැකීම කොහොමද? කොයි වගේද? ඇත්තට මගේ ග්‍රැජුවේෂන් සෙරමනි එක ඉවර වෙලා මට අවස්ථාවක් ලැබුණා ඇස්ට්‍රොනොට් ලැරි ඩිලූකස් NASA ගගනගාමියෙක් වෙන ලැරි ඩිලූකස් මහත්මයාව හම්බෙන්න. ඉතින් ඒ වෙලාවේදී ඒ ඉවෙන්ට් එක කිව්වේ lunch with an astronaut. ඒ කියන්නේ ඇස්ට්‍රොනොට් කෙනෙක් එක්ක ලන්ච් එක ගන්න හම්බෙනවා කියන එක. ඉතින් මේ අවස්ථාවේදී මට ඇත්තටම කිව්වොත් මගේ ග්‍රැජුවේෂන් සෙරමනි එකත් එක්ක පොඩ්ඩක් එහාට මෙහාට වෙලා මේ ලන්ච් එක නම් ගන්න ලැබුණේ නැහැ. ලන්ච් එක ඉවරලා මම යනකොට හැබැයි ඔටෝග්‍රාෆ් සයින් කළා ඇස්ට්‍රොනොට් එක කතා කරන අවස්ථාවක් ලැබුණා. ඉතින් එතකොට ඔටෝග්‍රාෆ්ස් එවලි ගන්න ලැබුණා. ඒ වගේම කතා කරන්න ලැබුණා. ඒ මිෂන් පැච් එකක් ලැබුණා. ඉතින් ඇත්තටම දැන් අපි දැන් සිහිනයක් දකින වෙලාවක දැන් අපි රෝල් මොඩල් එකක් හම්බුණා වගේ දෙයක් තමයි මට වෙලෙ ඉතින් හිතුනේ. සඳනි දැන් ඔයාලට කොහොමද මේ සඳ තරණය කරන්න යන කණ්ඩායමට ඇතුළත් වෙන්න අවස්ථාව ලැබුණේ? අවස්ථාව ලැබුණේ කියන්නේ Dear Moon කියන ප්‍රොජෙක්ට් එක ගැන මට 2021 දී දැනගන්න ලැබුණා. ඒකට මම ඇප්ලයි කරා. තාම මේ සඳ තරණය කරන කණ්ඩායමට නම් මම ඇතුළත් වෙලා නැහැ. තාම සිලෙක්ෂන් ප්‍රොසෙස් එක යනවා. ඉතින් ඒකෙදී මිලියනයක් වගේ ඇප්ලිකේෂන්ස් මේ තරගයට ඇවිල්ලා තියෙනවා. මේ Dear Moon project එක කියන්නේ ජපානයේ ඉන්න බිස්නස්මන් කෙනෙක් ගොඩක් බිලියනපතියෙක් වගේ කෙනෙක්. එයා මේ ප්‍රොජෙක්ට් එක එයා ගානේ ස්පොන්සර් කරලා එයාත් හඳට යනවා. ඒ වගේම සාමාන්‍ය පුරවැසියන් 8 දෙනෙක්. ඒ කියන්නේ මේ ඉංජිනේර්වරයෙක්වත් සයන්ටිස්ට් කෙනෙක්වත් නෙමෙයි මේ අවස්ථාවේදී ඒගොල්ලන්ට හඳට අරන් යන්න ඕනේ. සාමාන්‍ය පුරවැසියන් 8 දෙනෙක්. ඉතින් ඔය තෝරන තරගෙට මමත් ඉතින් ඇතුළත් වුණා. ඒ ඇතුළත් වෙනකොට දැන් යම් තාක් දුරකට මට ඒ තරඟ ඉදිරියට එන්න පුළුවන් වෙලා තියෙනවා. ඉස්සරහට තොරතුරු තාම ඉතින් මම දැනුවත් වෙලා නැහැ. ඉතින් ඒ අවස්ථාවේදී Dear Moon project එකෙන් ඒගොල්ලන් ඔෆිෂියල් වීඩියෝ එකක් එලි දක්වලා තියෙනවා. ඉතින් ඒකෙදී ඇප්ලිකන්ට්ස් ඒ කියන්නේ ෂෝට් ලිස්ට් කරපු ඇප්ලිකන්ට්ස්ගේ තොරතුරු ටිකක් ඇතුළත් වෙනවා. ඉතින් ඔය වීඩියෝ පටේ මගේ එකකුත් තියෙනවා. ඒ කියන්නේ ඔලිම්පික් ඇත්ලීට්ස් world famous musicians YouTubers වගේ ඇතුළත් වෙන වීඩියෝ එකේ ඉතින් ශ්‍රී ලංකාව නියෝජනය කරන්න මට පුළුවන් වෙලා තියෙනවා. සඳනි දැන් මට කිව්වා Dear Moon ව්‍යාපෘතියක් කියලා එකක් ගන්න. ඇත්තටම මේ Dear Moon ව්‍යාපෘතිය කියන්නේ මොකක්ද? ඒකදී ඔයා කිව්වා දැන් මේකට සාමාන්‍ය මිනිස්සු 8 දෙනෙක්ව තමයි යවන්නේ කියලා. ඇයි ඒගොල්ලෝ මේ සාමාන්‍ය මිනිස්සු 8 දෙනෙක්ව තෝරගෙන තියෙන්නේ? Dear Moon project එක කියන්නේ අර මම කලින් කිව්වා වගේ හඳට 8 දෙනෙක්. සාමාන්‍ය පුරවැසියන් 8 දෙනෙක් තෝරලා යවන කන්ටෙස්ට් එකක්. එහෙම නැත්නම් ව්‍යාපෘතියක්. එතකොට මෙතනදී මේකේ කන්ටෙස්ට් එක ඩිසයින් කරලා තියෙන්නේ Dear Moon project එකේ head විදියට ඉන්න
යුසාකු මසාවා. ඒ කියන්නේ එයා තමයි මේ අර මං කලින් කතා කරපු ජපානයේ බිස්නස්මන්. ඉතින් දැන් එයා දැන් හිතනවා ඇතිනේ මේ බිස්නස්මන් කෙනෙක් මොකද ස්පේස් එක ගැන මේ උනන්දුවක් දක්වන්නේ කියලා. ඇත්තටම කිව්වොත් දැන් අද කාලේ වෙනකොට බිස්නස්මන්ලා ගොඩක් අය ස්පේස් එකට යනවා. මම හිතන්නේ මේ ලංකාවේ නිවුස් වල උනත් දකින්න ඇති ස්පේස් එකට එක දිගට ජූලි මාසේ හැම ස්පේස් මිෂන්ස් එක ළඟ Virgin Galactic, Blue Origin වගේ ස්පේස් ඒජන්සිස් වලින් යවුවා. දැන් ඉස්සරහට එන්න මේ බිලියනර්ස්ලා ඒගොල්ලන්ගේ පවර් එක ස්පේස් එකටත් දක්වා යන්න ඒගොල්ලන්ගේ පොඩි තරඟයක් වගේ එකක් මේ දවස්වල තියෙනවා. ඉතින් දැන් යුසාකුගේ අරමුණ වෙන්නේ මේ සාමාන්‍ය පුරවැසියන් 8 දෙනෙක් තෝරගන්න එකේ අරමුණ වෙන්නේ දැන් අපි ගත්තොත් එහෙම අභ්‍යවකාශයට යන්නේ අභ්‍යවකාශය පිළිබඳ හදාරපු එහෙම නැත්නම් විද්‍යාඥයෝ විද්‍යාව පිළිබඳ එක්ස්පර්ට්ස්ලා තමයි අභ්‍යවකාශයට මේ මෙතෙක් කල ගොඩක් වෙලාට ගිහිලා තියෙන්නේ. එහෙම නැත්නම් අධ්‍යාපනය කියන්නේ এডুকেෂන් සම්බන්ධ ඉගෙන ගත්ත ඒ විෂයපතෙන් මුහුකුරාගේ කට්ටිය තමයි අභ්‍යවකාශයට ගිහිලා තියෙන්නේ. හැබැයි දැන් සාමාන්‍ය පුරවැසියන් 8 දෙනෙක් තෝරගන්න එකේ බලාපොරොත්තුව තමයි ආටිස්ට් කෙනෙක් එහෙම නැත්නම් කලාකරුවෙක්. තව එතකොට කොහොමද ක්‍රීඩකෙක්. ඒකට අපි ගත්තොත් මේගොල්ලන් ස්පේස් එකට ගියත් කොහොමද ස්පේස් එක දකින්නේ? මෙතනදී අපි ගත්තොත් එහෙම ස්පේස් එකට ගිහිල්ලා පෘථිවිය දකිනවා. ඒකට අපි කියන ඕවර්විව් ඉෆෙක්ට් එක කියලා. ඒක කොහොමද මේ දැන් අපි දැකලා තියෙන මෙච්චර කාලයක් අර විද්‍යාඥයන්ගේ ඇසෙන්නේ. මේක අපි ගත්තොත් රචකයෙක්ගේ ඇසෙන් කොහොමද දකින්නේ? සාමාන්‍ය පුරවැසියෙක් කොහොමද මේක දකින්නේ? ක්‍රීඩකයෙක් කොහොමද දකින්නේ? ඉතින් ඔන්න ඔය අදහස එහෙම නැත්නම් ස්පේස් එක කියන්නේ space is for everyone. ස්පේස් එක එක ජන කොට්ටාශයකට විතරක් එහෙම නැත්නම් එක ජාතියකට එහෙම නැත්නම් එක nationality එකකට විතරක් තියෙන එකක් නෙමෙයි. මොකද අද වෙනකන් ගොඩක් ස්පේස් එකට ගිහිල්ලා තියෙන්නේ ඇමරිකානු, රුසියානු වගේ රුසියානු ජාතිකයන් තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් දැන් මේ ප්‍රොජෙක්ට් එක වර්ල්ඩ් වයිඩ් තියෙන ප්‍රොජෙක්ට් එකක්. එතකොට එතන එක එක nationalities එහෙම නැත්නම් එක ජාතීන් representation එකක් එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ රටවල් එක අපි ගත්තොත් එක cultures මේ ස්පේස් එකට අරන් යන එක තමයි මේ Dear Moon project එකේ අරමුණ වෙලා තියෙන්නේ. ඔව් ඒ කියන්නේ සඳනි දැන් ඔයා කිව්වා අභ්‍යවකාශය එක්කෙනෙක්ට විතරක් සීමා නැහැ. අපි හැමෝටම යන්න පුළුවන් කියලා. සඳනි දැන් ඔයා NASA ආයතනයට මුලින්ම යනවනේ. මුලින්ම NASA ආයතනය දැක්කට පස්සේ ඔයාට මොකද්ද හිතෙන්නේ? NASA ආයතනය කියන්නේ NASA Marshall Flight Center එකේ විසිටර් සෙන්ටර් එකට තමයි මට යන්න හම්බෙන්නේ මේ අර මම කලින් සඳහන් කරපු 2019 ස්පේස් කැම්ප් එකේ. ඉතින් ඔය ස්පේස් කැම්ප් එක කියන්නේ දැන් දවස් 6ක වැඩමුළුවක්නේ. ඉතින් ඒක දවස් 6ක වැඩමුළුවක් වුණාට මම අවුරුද්දක විතර ඉඳන් කරපු මහන්සිය තමයි ඉතින් ඔය දවස් 6කදී මට ලබා ගන්න හම්බුනේ. ඉතින් දැන් අවුරුද්දක් ගත්තොත් මම 2018 අවුරුද්දේ අග භාගයේදී තමයි මම ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්නේ. 2019 මුලදී දැනගන්න ලැබෙනවා පෙබරවාරි වල වගේ ස්කෝලර්ෂිප් එක හම්බුණා කියලා. ඊට පස්සේ එතන ඉඳන් US වලට යන, ඒ කියන්නේ ඇමරිකාවට යන වැඩ කටයුතු ටික කරනවා. ඉතින් ඔතනදී එක බාධක හැම එනවා. ඉතින් කොහොමද දැන් ස්කෝලර්ෂිප් එක හම්බුණානේ දැන් කොහොමද මේ ගුවන් යාන ගාස්තුව වගේ හොයාගන්නේ. ඒ වගේ එක කොහොමද ඉස්කෝලේ යන කාලේ කොහොමද මම මේ නිවාඩුවක් වගේ දෙයකට කොහොමද මේ ඇමරිකාවට යන්නේ ඔය වගේ ඉතින් එක ගැටලු ආවා. ඉතින් ඒවත් එක්ක ඒ කියන්නේ අන්තිමේදී කොහොම හරි මම හිතපු තැනට යන්න පුළුවන් වුණානේ කියලා අර සතුටක් තෘප්තියක් කොහොම හරි අර මේ අවුරුදු ගානක් තිස්සේ දැන් තිබ්බ හීනයක් සැබෑ වුණානේ වගේ එකක් මට ඉතින් දැක්කහම හිතුණා. මොකද මම යන්න කලිනුත් අර මේ යන තැන ෆොටෝසෙන් බලලා තින්නේ. ඉතින් එතකොට අර ඒක ඇත්තම දකින්න එක වෙනස්ම අත්දැකීමක් ඉතින්. සඳනි දැන් ඔයා කඳුරට ගියාට පස්සේ වෙනත් රටවල් වල කට්ටියත් එක්ක වැඩ කටයුතු කරන්න හම්බුණානේ. ඒ අත්දැකීම කොයි වගේද? මං කැමතියි දැනගන්න ඒ අත්දැකීම කොයි වගේද කියලා. එතකොට දැන් ස්පේස් කැම්ප් එකේ මේක ස්පේස් කැම්ප් එක කියන්නේ සමයකේ තියෙන ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේ වැඩසටහනට ලෝකේ හැමතැනින්ම වගේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් එනවා. ඉතින් මගේ සතියේදී ශිෂ්‍ය ශිෂ්‍යාවන් 200ක් 500ක් වගේ ගාණක් හිටියා. ඉතින් මගේ කණ්ඩායම ඇතුළතදී කණ්ඩායම් වශයෙන් බෙදලා තියෙන්නේ මේ ක්‍රියාකාරකම් කරන්න ලේසි වෙන්න. ඉතින් මගේ කණ්ඩායමේ බහුතරයක් හිටියේ
ඇමරිකානු ජාතික ශිෂ්‍ය ශිෂ්‍යාවන්. ඉතින් මම තමයි මේ වීක් එකේ තිරපු එකම ශ්‍රී ලංකන්. කියන්නේ ගොඩක් වෙලාවට ලංකාව ගැන අහලවත් තිබ්බේ නැහැ. සමහර එක්කෙනෙක් වගේ මට මතකයි එක ළමෙක්ට ඉන්දියාවේ තියෙන මේ අයිලන්ඩ් එකක් නේද කියලා මගෙන් ඇහුවා. දූපතක් නේද කියලා ඇහුවා. ඒ වගේ අර මට ලංකාව ගැන පොඩි රෙප්‍රසන්ටේෂන් එකක් නැත්නම් නියෝජනයක් කරන්න ලැබිච්ච එකත් සතුටක්. ඉතින් මේ වැඩ කරනකොට අර ටීම් එකේදී නැෂනැලිටිස් අපේ මොන වගේ අයිඩෙන්ටිටිස්ද අපිට තියෙන එක අදාළ වෙන්නේ නැහැ. අපි ටීම් එකක් විදිහට කොහොමද දැන් ස්පේස් එකේදී වුණත් අපිට හැමතිස්සෙම අපි වගේම මිනිස්සු ටිකක් හම්බෙයි. එහෙම නැත්නම් සමාජය වුණත් අපි වගේම මිනිස්සු ටිකක් අපිට හම්බෙයි කියලා කියන්න බෑ. ඉතින් ඒ අත්දැකීම මට ලබා ගන්න පුළුවන් වුණා එක එක ජාතීන් වලින්. අනිත් එක මම සිංහල භාෂාව කතා කරන ළමයි. ඉතින් ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඉතින් ඒ වගේ පවුලෙනුත් ඈතින් එහෙම ඉන්නකොට ඒ ළමයිනුත් ගොඩක් උදව් කරා. ඉතින් ඒ විදිහට තමයි තිබ්බේ. ඒ වගේම අපිට දැන් අපි ගත්තොත් එම මේ සතියක් ඇතුළත කාලයේදී දැන් එක එක නැෂනලිටිස් වලින් එනවනේ. එතකොට ඒගොල්ලන්ගේ එක එක ආහාර ඒ වගේ දේවල් උනත් වෙනස් විදිහට තමයි තිබ්බේ. දැන් සඳනී අභ්‍යවකාශයට යනවා කියන එක හීනයක් නේ. විශේෂයෙන්ම මේ ගෑනු ළමයෙක්ට. අපේ සංස්කෘතියත් එක්ක මේ අභ්‍යවකාශයට යනවා කියන එක සාමාන්‍යයෙන් අපිට හීනයක්. ඉතින් දැන් මේ බලන් ඉන්න නංගිලා අම්මලාට වඩා මොනවද කියන්න තියෙන්නේ? අභ්‍යවකාශයට යන එක කියන්නේ දැන් ඇත්තටම කිව්වොත් ඒක බය හිතෙන ටිකක් රිස්ක් එක වැඩි. සමහරක් විට දැන් අපි අහලත් තියෙනවනේ ඔය රොකට් වල සාමාන්‍ය ගගනගාමී ඔය පුපුරලා මැරිලා තියෙනවා. ඉතින් ඒ වගේ ස්ටෝරීස් තියෙනවනේ. එතකොට ඒක බය හිතෙන දෙයක්. ඒ වගේම තමයි දැන් ඇත්තටම කිව්වොත් ලංකාවේ සංස්කෘතියේ උත්සාහ සාමාන්‍ය සමාජයේ තියෙන්නේ ගෑනු ළමයි මේ දේවල් කරන්න ඕනේ, පිරිමි ළමයි මේ දේවල් කරන්න ඕනේ. අන්න ඒ වගේ ඒවත් තියෙද්දි අර අපි කියන්නේ ස්ටීරියෝටයිපින් කරනවා කියලා නිකන් එහෙම තියෙද්දිත් අභ්‍යවකාශ වගේ විෂයක් තෝරගත්ත ඉතින් මගේ පැෂන් එක හින්දා. ඉතින් මම නංගිලා මල්ලිලාට කියන්නේ ඔයාලට දැන් අභ්‍යවකාශ කියන්නේ ඒක බය හිතෙනවා තමයි. හැබැයි මම සම්පූර්ණයෙන්ම බය නැති කරගත්ත කෙනෙක් නෙවෙයි. මම හරිම බයයි දේවල් වලට. නංගිලා මල්ලිලාට සීනයක් තියෙනවා නම් ඒකට වැඩ කරන්න ඕනේ. ඉතින් අර දැන් මම සම්පූර්ණයෙන්ම බය නැතුව එහෙම ඉන්නේ කියන්නේ නේ. මම ඇත්තනකොත් පොඩි කාලේ ඉඳන්ම හැම දෙයකටම මගේ බයයි, කතා කරන්න බයයි. දැන් මගේ ගෝල් එක වෙලා තියෙන්නේ ගගනගාමියෙක් සමහරකට වෙන්න බැරි වෙයි. සඳතරණය කරන එකක් නැති වෙයි. හැබැයි දැන් ඔය මගේ දැන් අපිට තියෙනවානේ මේ බයවල් තියෙනවා, මේ ෆෝබියාස් ටික තියෙනවා. මට දැන් ඔක අන්තිම කාලේ වෙනකොට මගේ ටික් කරගෙන යන්න පුළුවන් වුණත් මගේ ඔය බය ටික හරි මම මේ චැලෙන්ජස් ටික ඕවර්කම් කරා කියලා අන්න ඒක තමයි මගේ ඉතින් තියෙන ගෝල් එක. ওই ගෝල් එක කියන්නේ මම හිතනවා ගගනගාමියෙක් වෙන හීනය හරහා මට ඒක ලැබුණ නැතත් මට කවදා හරි දවසක සතුට වෙන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මම නංගිලා මල්ලිලාටත් කියන්නේ ඔයගලන්ට හීනයක් තියෙනවනේ ඒකට වැඩ කරන්න. ඉතින් අර හැමතිස්සෙම මේ අපි හිතන තැනටම හිතන විදිහටම යන්න බැරි වෙයි. දැන් මම උදාහරණයක් වශයෙන් ගත්තොත් 2019 මට ඔය යන්න තිබ්බ ස්පේස් කැම්ප් එකේ දවසක් තිබ්බා. ඒ දවසට මට යන්න බැරි වුණා. දවසට යන්න බැරි වුණේ එක ගැටලු ඇවිල්ලා මට යන්න බැරි වුණා. ඉතින් ඒකට යන්න ඕනේ මට කාලයක් පහු වෙලා. ඉතින් මම හිතන්නේ මම ඒකට මහන්සිලා වැඩ කරපු හින්දා ඒ දවසට යන්න බැරි වුණත් ටිකක් කල් ගිහිල්ලා හරි යන්න හැකියාව ලැබුණා. ඉතින් අපි හිතන විදිහට හිතන දේවල් වෙන එකක් නැති වෙයි. හැබැයි ඉතින් මේ වගේ ලොකු හීනයක් තියෙනවා නම් අභ්‍යවකාශය විතරක් නෙමෙයි ඕනම දෙයක් තමන්ගේ විෂයපතෙන් යන්න පුළුවන් උපරිමයක් තියෙනවා නම් ඒ ගෝල් එක තියාගන්න. එහෙම නැත්නම් ඒ අරමුණ තියාගන්න. ඒ කියන්නේ අර අපි කතාවක් කියන්නේ සාමාන්‍යයෙන් අඹ ගෙඩියක් උනත් ගහකින් කඩනවා නම් උසම අත්තර ගහන්න කියලා. ඔය දැන් ඔය ගහන ගල නිකන් හරි යටින් අත්තක තියෙන අඹ ගෙඩියක් හරි කඩාගෙන වැටේ කියලා. ඒ කියන්නේ යන්න පුළුවන් උපරිමයටම ඒම් කරන්න. ඉතින් ඒම් කරලා ඊට වැඩිය දැන් තමන් ඉන්නවට වැඩිය හොඳ තැනකට යන්න පුළුවන් වෙයි කියන එක තමයි මට නංගිලා මල්ලිලාට කියන්න තියෙන්නේ. තමන්ගේ අරමුණ වෙනුවෙන් කැපවීමෙන් වැඩ කරපුවාම ඕනම අභියෝගයක් ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා අපි මේ සඳනි කිව්වා. ඒක ආ පෙනලක් තියෙනවා. ඒ වගේම සඳනි දැන් මේක බලන් ඉන්න කෙනෙක්ට ඔයාගේ විශේෂයෙන් ඉදිරියට යන්න ඕනේ නම් ඒ කියන්නේ ගගනගාමියෙක් නැත්තම් මේ සඳතරණය කරන්න අභ්‍යවකාශ ගැන ඉගෙන ගන්න මොනවාද ඒගොල්ලෝ හදාරන්න ඕනේ විශේෂයෙන්? මම ඉස්සර වෙලා ගගනගාමියෙක් වෙන එක ගැන කියන්නම්. දැන් ඇත්තටම ගත්තොත් ලංකාවේ ස්පේස් ඒජන්සියක් එහෙම නැත්නම් මේ අභ්‍යවකාශ සම්බන්ධ ආයතනයක් නැහැ. කියන්නේ රොකට් එකක් හදලා ගගනගාමිය පුහුණු කරලා අභ්‍යවකාශයට යවන්න තරම් පහසුකම් ලංකාවේ නැහැ.
ඉතින් දැන් උතන ගත්තොත් එහෙම අපි ගත්තොත් ස්පේස් ඒජන්සි එකක් හදනවට වැඩිය ලංකාවේ දියුණු වෙන්න ගොඩක් තැන් තියෙනවා. ළමයින්ට අධ්‍යාපන පහසුකම් එහෙම නැති වෙලාවක අපිට කියන්න බෑනේ ස්පේස් ඒජන්සි එකක් හදලා යවන්න ඕනේ කියලා. ඉතින් එතකොට මම දකින විදිහට මගේ හීනේ ගගනගාමියෙක් වෙන එක. ඒක එතකොට මම කිව්වොත් එහෙම මේක කොහොම හරි ස්පේස් ඒජන්සි එකක් හදලා යන්න ඕනේ කියලා ඒක පොඩ්ඩක් ආත්මාර්ථකාමී කියලා මම හිතනවා. ඉතින් එතකොට මේ සාමාන්‍යයෙන් දැන් NASA අපි ගත්තොත් ජපානයේ රෂ්‍යාවල ඔය හැමතිස්සෙම යවන්නේ ගවර්න්මන්ට් එකේ ස්පේස් ඒජන්සි වල. දැන් ඒ උනට ඉස්සරහට ස්පේස් එක කමර්ෂියලයිස් වෙන හින්දා එහෙම නැත්නම් එක දැන් මම අර කලින් කිව්වේ එක බිලියන ප්‍රතියන් යනවා කියලා ස්පේස් එකට. ඕකෙන් අවස්ථාව ලැබිලා තියෙනවා සාමාන්‍ය ජනතාවටත් යන්න. ඉතින් ගගනගාමියෙක් වෙන එක මම නාංගිලා මල්ලිලාට කියන අපි ලංකාවේ ඉපදිච්ච හින්දා පොඩ්ඩක් ඒක ඔයාගේ පළවෙනි ඩ්‍රීම් එක විදිහටම තියාගන්න එපා. මොකද ඒ ඩ්‍රීම් එක නැති වුණොත් අපිට දුක හිතෙනවනේ. ඉතින් දැන් මමත් හැමතිස්සෙම ගගනගාමියෙක් වෙනවා මේක වෙන්න ඕනේ ඒක කියන අදහසේ නෑ. මට අරමුණ තියෙනවා. හැබැයි ඒක නිකන් අපේ plan B එකක් හරි plan C එකක් විදිහට තියාගන්න. ඔයාගේ plan A එක විදිහට දැන් හිතමුකෝ ගගනගාමියෙක් වෙන්න කියලා මේ අභ්‍යවකාශ විද්‍යාවම තාරකා විද්‍යාවම ඉගෙන ගන්න ඕනේ කියලා නැහැ. ඉතින් එක ඔයා ඉගෙන ගන්න විෂය පතෙන් ඒකෙන් අපි ගත්තොත් එහෙම අධ්‍යාපන මට්ටම එහෙම නැත්නම් අධ්‍යාපන ක්වොලිෆිකේෂන්ස් ඔයාට ගන්න පුළුවන් උපරිමම අරගෙන ඒ වගේම තව එක බාහිර ස්කිල්ස් තියෙනවා. අපි ගත්තොත් ඩයිවිං කරන්න, පයිලටිං ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් අවස්ථා ඉතින් ලංකාව වගේ රටක ටිකක් හොයාගන්න අමාරුයි. ඉතින් ඒ වගේ අවස්ථාවනුත් ලබා ගන්න හම්බුනොත් එහෙම අවස්ථාවක් ලැබුණොත් ඒවටත් යන්න. හැබැයි අර ගගනගාමී කියන හීනේ පොඩ්ඩක් මම කියන්නේ plan B එකක් හරි C එකක් විදිහට තියාගන්න. ඒ අරුණාම තමන් ඉගෙන ගන්න එහෙම නැත්නම් තමන් ආස විෂයක් ඇතිනේ. ඒක තාරකා විද්‍යාවෙන් වෙන්නත් පුළුවන්. එහෙම තාරකා විද්‍යාවෙන් වෙනවා නම් අපිට පුළුවන් දැන් ප්‍රයිවට් යුනිවර්සිටි එකට යන්න බෑ කියලා හිතමුකෝ. එහෙම වුණොත් අපිට ඉතින් ටිකක් කල් යනවා. හැබැයි අපිට පුළුවන් ගවර්න්මන්ට් යුනිවර්සිටි එක ෆිසික්ස් වගේ සබ්ජෙක්ට් එකක් එහෙම නැත්නම් ඉන්ජිනියරින් ස්ටඩි කරලා තමන්ගේ ෆස්ට් ඩිග්‍රී එකට ස්ටඩි කරලා ඊට පස්සේ PhD මාස්ටර්ස් වලට වගේ ඇස්ට්‍රොනොමි හරි එහෙම නැත්නම් තාරකා විද්‍යාව හරි ඔය ස්පේස් සම්බන්ධ දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ ඇරෙන්න දැන් ඕන කෙනෙක්ට ගගනගාමියෙක් වෙනවා කියලා හිතන්න පුළුවන් නේ. ඉතින් ඒකට මේ කැමැත්තක් තියනවා නම් ඕනම විෂය පතයකින් තමන්ගේ යන්න පුළුවන් උපරිමය කියන්නේ විද්‍යාව, තාක්ෂණ වේදය, ගණිතය වගේ ඒවට අදාළව විෂය පතයක් තෝරගන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ ඉස්සරහට වෙන විෂය පතයන් වලිනුත් අභ්‍යවකාශයට යයි. ඒ වුණාට අර දැන් දැනට ඒ වගේ විෂය පතයකින් ඉගෙනුම හදාරලා ලබා ගන්න පුළුවන් උපරිම ස්කිල්ස් ටික ලබාගෙන ඒ වගේ අධ්‍යාපනය හදාරන්න කියන එක තමයි මට රංගිලා මල්ලිලාට එහෙම නැත්තම් ඇත්තටම කිව්ව දැන් මට කලින් ඇඩ් කරන්නත් අමතකුණ වයසක් නැහැ. ඒ කියන්නේ දැන් අපිට හීනයක් දාගෙන නම් ඕක කවදා හරි දවසක හැබෑ කරගන්න පුළුවන්. දැන් මේ ළඟකදී වෙච්ච සිදුවීමක් තමයි වොලි ෆන්ක් කියන අහලත් ඇති මර්කියුරි 13 කියලා මෙහෙම ඇස්ට්‍රොනොට්ස්ලා දැන් අවුරුදු 30 ගානකට විතර කලින් පුහුණු කරලා තියෙනවා. ඉතින් ඔතනදී ඉස්සර වෙලාම යවන්නේ පිරිමි එහෙම නැත්නම් මේල් ඇස්ට්‍රොනොට්ස්. ඉතින් ඒ කාලේ කාන්තාවන්ට ස්පේස් එකට යන්න බෑ. ඉතින් මේ ළඟකදී අවුරුදු 82ක් වෙලා අභ්‍යවකාශයට යට යන්න අවස්ථාව ලැබුණා. ඉතින් දැන් අවුරුදු 82ක් වෙලා එයා තමයි අභ්‍යවකාශයට ගිහිල්ලා තියෙන මේ වැඩි මහල්ම එහෙම නැත්නම් කාන්තාව. ඉතින් ඒ වගේ අපිට කවදා කියන්නේ ඩ්‍රීම් එක සමහරක් විට දැන් අද එහෙම නැත්නම් තව අවුරුදු 10කින් ළඟා කරගන්න බැරි වෙයි. සමහරවිට කවදා හරි දවසක ආයේ ඩ්‍රීම් එකටම වැඩ කරොත් එහෙම ඒ වගේ දේවල් වලට යන්න පුළුවන්. ඉතින් අර හැමතිස්සෙම ඒකට කැපවීමෙන් ඉන්න කියලා තමයි කියන්න තියෙන්නේ හැමෝටම. සඳනි දැන් මේ බලන් ඉන්න කෙනෙක්ට ඇති ප්‍රශ්නයක් කවුද මේ ගගනගාමියෙක් කියන්නේ කියලා. ඇත්තටම කවුද ගගනගාමියෙක් කියන්නේ? ගගනගාමියෙක් කියන්නේ දැන් අර මම කිව්ව අභ්‍යවකාශය කියලා. දැන් අභ්‍යවකාශය කියන්නේ පෘථිවියේ මම මෙෂර්මන්ට්ස් වශයෙන් මේ කියන්න මට ඇත්තටම දැන් මතක නැහැ. උනාට මෙෂර්මන්ට් එකක් වශයෙන් ගත්තොත් මේ කිලෝමීටර් ගානෙන් වායුගෝලයෙන් එළියේ ප්‍රදේශය තමයි අභ්‍යවකාශය කියලා කියන්නේ. එතකොට ওই අභ්‍යවකාශයට යන්න නැත්නම් ඒ අභ්‍යවකාශයේ දැන් යන පුද්ගලයන් ගත්තොත් එයාලා අපි ගගනගාමීන් කියලා තමයි හඳුන්වන්නේ. එහෙම නැත්නම් අභ්‍යවකාශය තරණය කරන මේ ඒකට වෙනම ට්‍රේන් කරපු මිනිස්සු කොටසකට තමයි අපි ගගනගාමී එහෙම නැත්නම් ගගනගාමී වෘත්තිය කියලා කියන්නේ. සඳනි ඔයාට අනාගතයේදී තියෙන බලාපොරොත්තු මොනවාද? අනාගත බලාපොරොත්තුව මගේ අභ්‍යවකාශ
සම්බන්ධ ආයතනයක වැඩ කරන එක. අර මං කලින් කිව්වා වගේ plan B එකක් වගේ තියාගෙන ඉන්න මගේ අරමුණක් එහෙම නැත්නම් සීනයක් තියෙනවා. අභ්‍යවකාශයට යන්න අවස්ථාවක් ලැබුණොත් අන්න ඒක සැබෑ කරගන්න එක. ඉතින් ওই ටික තමයි මගේ සිහිනේ. ඒ ඇරෙන්න මං කැමතියි දැන් මම ඉගෙනගෙන මගේ දැනුමෙන් විශේෂයෙන්ම ශ්‍රී ලාංකික ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මොකද අපි ශ්‍රී ලාංකික වශයෙන් දන්නව කොච්චර අමාරුවෙන්ද ඉගෙන ගන්න ඕනේ මේ දේවල්. ඒ කියන්නේ වෙන රටක දියුණු වෙච්ච රටකට වඩා ශ්‍රී ලාංකික ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ටිකක් අමාරුවෙනේ මේ opportunities එහෙම නැත්නම් මේ අවස්ථාව ලබා ගන්න. ඉතින් එයාලට ඒ අවස්ථාව ලබා ගන්න මඟ පෙන්වීමක් හරි ඒ උදව් කරන්න ඉතින් මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එතකොට සඳනියා ආපහු නාසයකට යන්න බලාපොරොත්තු වෙනවද? ඇමරිකාවට යන්න ගිහිලා උසස් අධ්‍යාපන කටයුතු කරන්න? ඇමරිකාවට උසස් අධ්‍යාපන කටයුතු කරන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. 2022 මුල් කාලේ වෙනකොට මම ඉගෙන ගන්න යන්න ඕනේ. නාසයකටත් අවස්ථාවක් ඒ අතරදී ලැබුණොත් යනවා. ඉතින් දැන්ට මම අර කලින් සඳහන් කරා වගේ මගේ අධ්‍යාපන කටයුතු ඉවර කරන්න මම ඇමරිකාව සම්බන්ධ විශ්වවිද්‍යාලයක තමයි ඉගෙනුම ලබන්නේ. එතකොට මගේ මේ අර කියපු ඒරෝස්පේස් ඉන්ජිනියරින් ඔය විෂයපතේ ඉගෙන ගන්න මට ඉතින් එක්සත් ජනපදයට යන්න වෙනවා. සඳලිය අපේ රටට ආඩම්බරයක්. ඒ වගේම අපේ රටේ නම ජාත්‍යන්තරයටත් ගෙනහිලා තියෙනවා. මේ සඳනි ඔයාට මේ වැඩ කටයුතු කරන් යන්න විශාල මුදලක් වැය වෙනවා. ඒ සඳහා ඔයාට රාජ්‍ය මට්ටමින් හෝ පෞද්ගලික මට්ටමින් හෝ උදව්වක් ලැබිලා තියෙනවද? ඒ වගේම උදව්වක් බලාපොරොත්තු වෙනවද? අද චින්තාගාරයේ වැඩසටහනේ ඔයාට ඒ ගැන අපිත් එක්ක කියන්න පුළුවන්. මට 2019 ස්පේස් කැම්ප් එකට යනකොට රාජ්‍ය මට්ටමින් උපකාර ලැබිලා තියෙනවා. අනුග්‍රහයක් ලැබිලා තියෙනවා. එයාෆෙයා එකට එහෙම නැත්නම් මේ ඇමරිකාවට යන ගමනට ගමන් පිරිවැය මට එවකට හිටපු ජනාධිපතිවරයාට මම ලියුමක් ලිව්වා. ඉතින් ඒ අවස්ථාව මගින් මට අනුග්‍රහකත්වය ලැබිලා තියෙනවා. ඉතින් තව ඉස්සරහට මට මේ මගේ මම කිව්වර මගේ ඩිග්‍රී එක මේ හදාරන වැඩපිළිවෙල වලට මට ශිෂ්‍යත්වයක් ලැබුණොත් ඒක ගොඩක් ලොකු උදව්වක් වෙයි. ඒ වගේම අර මම කලින් සඳහන් කරා වගේ පයිලටින් ඔය වගේ අවස්ථාවක් ලබා ගන්න හම්බුනොත් ඒකත් ගොඩක් වටිනවා. එයාරෙන්න මම විතරක් නෙමෙයි තව නංගිලා මල්ලිලා ඉන්න මේක ස්ටඩි කරන්න ආසාවෙන්. ඉතින් එයාලටත් මොන හරි දුරේක්ෂ වගේ උපකරණ හරි යම් මේ විදිහේ අනුග්‍රහකත්වයක් ලබා දෙන්න පුළුවන් නම් ඒකත් ගොඩක් වටිනවා. සඳනි අපි අහලා තියෙනවා නීල් ආම්ස්ට්‍රෝන් තමයි සඳ මතට පාදපු මුල්ම මිනිසා කියලා. ඒ වගේම අපේ මේ ශ්‍රී ලාංකික දජය සඳට ගෙනහිල්ලා රටට ආඩම්බරයක් ගේන්න මේ පුංචි දූපත ලෝකයටම ප්‍රසිද්ධ කරන්න ඔයාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා අපි මේ චින්තාගාර වැඩසටහනින් ඔබට සුබ පතනවා. ඉතින් මම ස්තුතිවන්ත වෙන්න කැමතියි මට අධ්‍යාපන අමාත්‍යාංශයට සහ මේ චින්තාගාර වැඩසටහනට මට ආරාධනා කරාට ඒ වගේම මේ තාක්ෂණ සහාය ලබා දෙන ඒ මාමලාටත් මම ස්තුති වෙන්න කැමතියි. ඒ වගේම ඔයාටත් අධ්‍යාපන අමාත්‍යාංශයට හැමෝටම ස්තුතිවන්ත වෙන්න කැමතියි. එහෙනම් අදට අපි චින්තාගාරයේ වැඩසටහනින් සමුගන්නවා. අපේ වැඩසටහන පිළිබඳ අදහස් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයගොල්ලන්ට වටිනා තෑග් දිනා ගන්නත් පුළුවන්. ඒ වගේම ලබන සතියේත් අපි ඔයගොල්ලන්ට මේ වගේම හරවත් වැඩසටහනකින් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. අපි අදට ගිහින් යන්න සුබ සතියක්. පරම ධනය සතුටයි සොයා යන මග සැලසුමයි කියා දෙන හොඳම තැන සනසයි.